සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. ගරජ් ඉදර YouTube channel එකේ 27 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි ඔයාලා දෙකතු වෙලා ඉන්නේ. මම අද ඔයාලට වීඩියෝ එකකින් කියනවා කියලා කිව්වේ piston type carburetor එක කොහොමද එන්ජිමට හානියක් නොවෙන්න පෙට්‍රල් අඩු කරන්න කියලා. හරි අපි දැන් යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් විශේෂයෙන් දෙයක් මතක් කරන් තියනවා. වීඩියෝ එක සම්පූර්ණ බලන්න. carburetor එකේ පෙට්‍රල් අඩු කිරීම සහ carburetor එක කොහොමද ඊට පස්සේ ටියුන් අප් කරන්න කියන එක දෙකම කියලා දෙනවා මේ වීඩියෝ එකෙන්. ඒක නිසා වීඩියෝ එක සම්පූර්ණ බලන්න. ඒ වගේම තමයි මම මේ කරන දේ හොඳට බලාගන්න. මුලින්ම අපි මේ විදිහට මේ piston type carb දෙකේ slider එක ගලව ගන්නවා. මේ තියෙන්නේ ගලවගත්තු slider එක. අපි accelerator එකෙන් accelerator කරනකොට මෙන්න මේ විදිහට මේ slider එක උඩ පහත යනවා. මෙන්න මේ විදිහට slider එකට සම්බන්ධ කරලා තියෙන cable එක ඇදෙනකොට මේ විදිහට slider එක උඩ පහත යනවා. එතකොට තමයි carburetor එකෙන් engine එක race වෙන්නේ සහ අඩු වෙන්නේ. accelerator එක අල්ලනකොට slider එක මේ විදිහට උඩ යනවා. ඊට පස්සේ engine එක race වෙනවා. accelerator එක අඩු කරනකොට slider එක හිමීට මේ විදිහට පාත් වෙනවා. එතකොට engine එකේ speed එක අඩු වෙනවා. ඒක තමයි මේ slider එකේ ක්‍රියාකාරීත්වය. අපි දැන් මේ screen එක මේ විදිහට කලවලා cable එකෙන් මෙන්න මේ විදිහට slider එක පන්නන ස්ප්‍රින් එකත් අපි අයින් කරගන්නවා. ඊට පස්සේ අපිට මේ slider එක මේ විදිහට අතර ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේ slider එක ඇතුලෙන් පේනවා පයන්නේ හැඩයට ලොක් එකක්. අන්න ඒ ලොක් එක පන්න ගන්න ඕන අපි slider එකේ මේ pin එක ගලව ගන්න. අපිට මේ jet pin එක මේ විදිහට තද කළාම පුළුවන් මේ slider pin එක ගලව ගන්න. හරි මේ තියෙන්නේ slider pin එක. මේ තියෙන්නේ slider pin එකට දාලා තියෙන lock එක. හරිද? දැන් අපි මේ කොටස් තුනකට මේ slider එක ගලවලා තියෙන්නේ. හරි දැන් අපි බලමු කොහොමද මේ petrol අඩු කරන්න කියලා. හරි මේ තියෙන අපි carburetor එකෙන් ගලවගත්ත slider එකේ කොටස්. මේ තියෙන්නේ spring එක, මේ තියෙන්නේ slider එක, මේ තියෙන්නේ jet pin එක, මේ තියෙන්නේ jet pin එකේ lock එක. හරිද? ඊට පස්සේ මේ jet pin එකේ තියෙනවා තව lock එකක්. මේ ඔයාලට බලා ගන්න පුළුවන් pin එකට අමතරව මේ lock එකක් තියෙනවා. මෙතන කට්ට පහක් තියෙනවා. මේ තියෙන්නේ පළවෙනි කට්ටය. ඊට පස්සේ මේ තියෙන්නේ දෙවෙනි කට්ටය. මේ තුන්වෙනි කට්ටේට තමයි මේ lock එක දාලා තියෙන්නේ. ඊට පස්සේ මේ තියෙන්නේ හතරවෙනි කට්ටේ සහ උඩම තියෙන්නේ පස්වෙනි කට්ටේ. ඉතින් මේ කට්ට වලින් කෙරෙන්නේ මේ මැද තියෙන කට්ටෙදි සමාන්තර. ඒ කියන්නේ සමානව පෙට්‍රල් වැඩ කිරීමක් තමයි මේ මැද කට්ටෙන් කෙරෙන්නේ. මේ මැද කට්ටේ ඉඳන් යටට කට්ට වලට අපි මේ ලොක් එක දැම්මුත් පෙට්‍රල් ඇරීමක් තමයි සිද්ධ වෙන්නේ. ඒ වගේම මේ මැද කට්ටෙන් උඩ කට්ට වලට දානකොට තමයි පෙට්‍රල් වැහීමක් සිද්ධ වෙන්නේ. ඉතින් අපිට මේ අවස්ථාවේදී ඕනේ පෙට්‍රල් වහගන්නනේ. ඉතින් අපි කරන්නේ මේ ලොක් එක ගලවලා ওই තියෙන කට්ටෙන් උඩට දාන එක. මේ මැද කට්ටෙන් මේ විදිහට අඬුව භාවිතා කරලා මේ ලොක් එක ගලව ගමු. මේ විදිහට ලොක් එක ගලවලා අපි දාන්නේ මෙන්න මේ උඩ කට්ටෙට. උඩම කට්ටෙට නෙමෙයි මැද කට්ටෙන් උඩ කට්ටෙට. මේ තියෙන උඩම කට්ටේ නෙමෙයි ඊට පස්සේ තියෙන කට්ටේට තමයි අපි මේ පින් එක දාන්නේ. හරි දැන් අපි උඩ ඉඳන් දෙවෙනි කට්ටේට මේ ලොක් එක දාලා තින්නේ. ඊට පස්සේ අපි කරන්නේ ස්ලයිඩර් එකට මේ විදිහට මේ පින් එක දාලා ලොක් එක දාලා හයි කරගන්න. හරි දැන් ලොක් එක අපි මේ ජෙට් පින් එකට දාලා ඉවරයි. ඊට පස්සේ අපි මෙන්න මේ ස්ලයිඩර් එකට මේ ජෙට් පින් එක මේ විදිහට දාලා ලොක් එක දාලා හයි කරගන්න. මේ තියෙන ලොක් එක මෙන්න මේ ලොක් එක මේ විදිහට තින්නේ. මේ ලොක් එකේ මෙන්න මෙතන තියෙන හිස් ප්‍රදේශය. ඒ හිස් තැන මෙන්න මේ ස්ලයිඩර් එකේ මෙන්න මේ ඉර කෙලින් තමයි මෙන්න මේ ලොක් එකේ මෙන්න මෙතන මේ කොටස සෙට් වෙන දාන්න ඕනේ. අපි දැන් ස්ලයිඩර් එකට මේ ලොක් එක දාමු. හරි අපි දැන් කේබල් එකට මේ ස්ලයිඩර් එක හයි කරගන්න හදන්නේ. මුලින්ම අපි ස්ප්‍රින් එක මෙන්න මේ කේබල් එක ඇතුළට මේ විදිහට දාලා ඊට පස්සේ මේ ස්ප්‍රින් එක පස්සට කරලා
අපි මේ විදිහට අල්ලගෙන ස්ලයිඩර් එකේ මේ විදිහට හරස්කඩ පැල්මක් තියෙනවා. ඒ පැල්ම ඇතුලේ මේ විදිහට කේබල් එක දාගන්න. මෙන්න මේ විදිහට කේබල් එක දාගෙන ස්ප්‍රින් එක රිඩියුස් කරාට පස්සේ අපිට මේ ඇස්ලේටර් එක අල්ලද්දී මේ ස්ලයිඩර් එක උඩ පල්ලා යනවා බලා ගන්න පුළුවන්. දැන් මේ ස්ලයිඩර් එක අපි කේබල් එකට හයි කරගෙන ඉවරයි. ඊට පස්සේ අපිට තියෙන මේ ස්ලයිඩර් එක මෙන්න මේ කාබ්ලේටර් එක ඇතුළට දාන්න. මේ ස්ලයිඩර් එකේ ඔයාලට පේනවා දෙපැත්ත. එක පැත්තක් තමයි කේබල් එක දාන්න මේ විදිහට දිගට හරස්කඩ පැල්මක් තියෙනවා. ඒ කෙලින්ම ස්ලයිඩර් එකේ අනිත් පැත්තේ තියෙනවා කොටට මේ විදිහට හරස්කඩ පැල්මක්. මෙන්න මේ පැල්ම මෙන්න මේ ස්ක්‍රූ එක කෙලින් තමයි සම්බන්ධ වෙන්නේ. ඒ කියන්නේ මම මේ පිස්ටන් එක දාන හැටි හොඳට බලා ගන්න කාබ්ලේටරේ ඇතුළට. මෙන්න මේ විදිහට. ඒ කියන්නේ මෙන්න මේ පැල්ම මෙන්න මේ ස්ක්‍රූ එක කෙලින් තමයි අපි මේ ස්ලයිඩර් එක දාන්නේ. මේ විදිහට ස්ලයිඩර් එක දාලා මෙන්න මේ විදිහට අපි හයි කරගන්නවා. ඊට පස්සේ බයික් එක ස්ටාර්ට් කරන්න කලින් අපි ඇස්ලේටර් එක අල්ලලා බලන්න ඕනේ ස්ලයිඩර් එක උඩ පහත යනවාද කියලා. හරි ස්ලයිඩර් එක උඩ පහත යනවා. දැන් තෙල් අඩු කරලා තියෙන නිසා කාබ්ලේටර් එක ටියුන් අප් එකත් අවුලෙන් තියෙන්නේ. ඉතින් හරියට අපි කාබ්ලේටර් එක ටියුන් කරන්න ඕනේ. හරි අපි දැන් මේ කාබ්ලේටර් එක ටියුන් කරන්න හදන්නේ. මම මේ ටියුන් කරන විදිය ඒ වගේම සද්දය අඩු වැඩි වෙන විදිය සහ කියන දේ හොඳින් ඇහුම්කන් දීලා කාබ්ලේටරේ ටියුන් කරන විදිය හරියටම ඉගෙන ගන්න. හරි දැන් අපි කාබ්ලේටර එක ටියුන් කරමු. හරි දැන් මේ විදිහට තමයි කාබ්ලේටර එක තියෙන්නේ. මොකද තෙල් අඩු කරලා හුලම් ප්‍රමාණය වැඩි වෙලා තියෙන්නේ. බයිකේ ඔටෝ රේස් වෙනවා. මුලින්ම අපි කරන්න ඕනේ මෙන්න මේ ඇස්ලේටරේ තොරල් එක සම්බන්ධ ස්ක්‍රූ එක තද කරන්න ඕනේ රේස් වෙන්න. ඊට පස්සේ මෙන්න මේ මික්සින් ස්ක්‍රූ එක තද කරන්න ඕනේ බයික් එක ස්ලෝ වෙන්න. මෙන්න මේ මට්ටමේ තමයි තියෙන්නේ කාබ්ලේටර එක. දැන් අපි ඊට පස්සේ ආයි මික්සින් ස්ක්‍රූ එක මේ විදිහට බුරු කරනවා. බලන්න තේරෙනවා දැන් සද්දේ ටික ටික වැඩි වෙනවා. එන්ජින් එකේ RPM එක වැඩි වෙනවා. ඊට පස්සේ අපි RPM එක මේ විදිහට අඩු කරනවා මේ. බයික් එක ටිකක් ස්ලෝ වෙලා තියෙනවා. අපි ආයිත් මෙන්න මේ මික්සින් ස්ක්‍රූ එක මේ විදිහට බුරු කරනවා. හරි දැන් මෙතනින් එහාට මේ බයික් එක රේස් වෙන්නේ නැහැ. ඊට පස්සේ අපි අවශ්‍ය විදිහට බයිසිකලයට අවශ්‍ය ආකාරයට ස්ලෝ තියා ගන්නවා. හරි දැන් අපි කාබ්ලේටර් එක ටියුන් කළා ඉවරයි. ඔයාලා දන්න ඕනම කාබ්ලේටර් එකක් ටියුන් කළාට පස්සේ 100%ක පූර්ණ දහනයක් බලාපොරොත්තු වෙන තමයි අපි කාබ්ලේටර් එකක් ටියුන් කරන්නේ. ඒ කියන්නේ පෙට්‍රලුයි පෙට්‍රල් මිශ්‍ර වාතයයකට කලවම් වෙලා එන්ජින් එක ඇතුළට ගිහින් ඒ දහන ක්‍රියාවලිය වුණාට පස්සේ 100%ක පූර්ණ දහනයක්. ඒ කියන්නේ සයිලන්සර් එකෙන් ජල වාෂ්ප එළියට එන්න ඕනේ. අපි දැන් බලමු මේ කාබ්ලේටර් එකේ ටියුන් අප් එක නිවැරදිද. නිවැරදි නම් අනිවාර්යෙන් සයිලන්සර් එකෙන් වතුර එන්න ඕනේ. අපි බලමු දැන් සයිලන්සර් එකෙන් වතුර එනවද කියලා. ජල වාෂ්ප නැහැ. වතුර ලින් දාලත් නැහැ බලන්න හොඳට. දැන් අපි කාබ්ලේටරේ ටියුන් කරලා තින්නේ. අපි මේ කණ්ණාඩි කැල්ල සයිලන්සර් එකට තියලා බලමු ස්ටාර්ට් කරලා මේ කණ්ණාඩි කැල්ල ජල වාෂ්ප වැදෙනවද කියලා. මේ බලා ගන්න ලැබෙන්නේ වාට කාබ්ලේටර් එක ටියුන් අප් එකෙන් පස්සේ ජල වාෂ්ප.
මේ විදිහට තමයි කාබ්ලේට එකක් ටියුන් කරන්න ඕනේ හරි වීඩියෝ එක අදට ඉවරයි මම මේ සතිය ඔයාලට කියලා දුන්නේ පිස්ටන් ටයිප් කාබ්ලේට එක කොහොමද තෙල් අඩු කරලා ටියුන් අප් කරලා අපි එන්ජින් එකට හානියක් නොවෙන්න භාවිත කරන්න කියලා ඊළඟ සතියේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නම් ඩයෆ්‍රම් කාබ්යක් ගැන සහ ඩයෆ්‍රම් කාබ් එකේ කොහොමද තෙල් වැහෙන්නේ කියන ඒ තියරිය කොටස කියලා දීලා ඒ තියරිය කොටස කියලා දෙන්නම් චැනල් එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා bell icon click කරලා චැනල් එකට සෙට් වෙලා ඉන්න වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් like කියලා දාගෙන යන්න හැමෝටම තෙරුවන් සරණයි